ආයුබෝවන් කොහොමද ඔයාලට? ඉතින් හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා ෆැබ්‍රික් පේන්ටිං වලින්. පේන්ටිං වලට කැමති ඔයාලා වෙනුවෙන්. ඉතින් මම මේ වගේම කරපු රෝස් ෆ්ලවර්ස් වගේක් මගේ channel එකේ තියෙනවා. ඒ වුණත් අද අලුත් එකක් කරන්න කියලා හිතුවා. පේන්ටිං කරන අය channel එක බලනවා නම් ඒ අය වෙනුවෙන් ආයෙත් අලුත් මේ වගේ වීඩියෝ එකක් කරන්න කියලා හිතුවා. ඉතින් මම මේ එක මලක් තමයි මම ගත්තේ මේ ඔයාලට ඇඳලා පෙන්නන්න. ඉතින් මම මේකට මේ පින්ක් කලර් එක පාවිච්චි කරා. මේ වගේ චූටි පොඩි බඩ්ස් වගේ තිබ්බා මේ පින්තූරේ. ඉතින් ඒ ටික පේන්ට් කරන්න මම පින්ක් කලර් එක තමයි පාවිච්චි කරේ. ඒ වගේම මේ පොයින්ටඩ් රවුන්ඩ් බ්‍රෂ් එක තමයි ඒකට පාවිච්චි කරලා තියෙන්නේ. මොකද ඒක ෆ්ලැට් බ්‍රෂ් එකෙන් කරන්න අමාරුයි මේ වගේ රවුන්ඩ් තැන්. ඒ වගේම අමු රෙද්දක් තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ මේ මල කරගන්න. ඒත් එක්කම මෙන්න මේ චූටි කොළ වලට මම ලීෆ් ග්‍රීන් එක පාවිච්චි කරා. ඒක ටිකක් අර ලා පාටක් පෙන්නන්න ඕනි හින්දා. ඒ වගේම මේ ලොකු කොළ වලට මම ඔලිව් ග්‍රීන් එකයි යෙලෝ කලර් එකයි තමයි යූස් කරලා තියෙන්නේ. ඒ දෙක මික්ස් කරලා තමයි මේ ෆ්ලවර් එකේ තියෙන ලොකු කොළ ෂේඩින් කරගෙන තියෙන්නේ. ඒත් එක්කම මේ මලේ පෙති වලට මං අරගෙන තියෙන්නේ යෙලෝ කලර් එකයි රෙඩ් එකයි ඒ වගේම මෙරූන් එකෙන් චුට්ටක් අරගෙන තමයි මේ පෙති ෂේඩින් කරලා තියෙන්නේ. ඒ ෂේඩින් එකට ගත්තේ මම ඒ කලර්ස් තුන තමයි.
ඉතින් ඔයත් මේ වගේ පේන්ටිං කරන්න, ෂේඩිං කරන්න ඉගෙන ගන්න කැමති කෙනෙක් නම් ඔයාටත් පුළුවන් මගේ channel එක මුල ඉඳලම බලන්න. මොකද අපි මුල වීඩියෝ වල ගොඩාක් මේ ෂේඩින් ක්‍රම ගැන කතා කරා. මූලික දේවල් ගැන. ඉතින් ඒ වගේම ඒවා පේන්ට් කරලත් පෙන්නුවා. ඉතින් ඔයාටත් පුළුවන් මගේ channel එක මුල වීඩියෝ බලලා ඔයා පේන්ට් කරන්න කැමති කෙනෙක් නම් මුල වීඩියෝ බලලා ඒ වගේ රූප සටහන් අරගෙන වීඩියෝ බලන ගමන් ඔයාට පේන්ට් කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ රූප සටහන් මම ගොඩක් ගන්නේ Pinterest කියන ඇප් එකෙන්. ඔයාටත් ඒ Pinterest ඇප් එකට ගියා නම් මම අරන් තියෙනවා වගේම රූප සටහන් ගන්න පුළුවන්. අරගෙන ඔයාටත් පුළුවන් තනියම වුණත් මේක ප්‍රැක්ටිස් කරන්න. ඉතින් හැමදාම කියනවා වගේ ගොඩක්ම මේකට මේ ප්‍රැක්ටිස් කරන්න තමයි තියෙන්නේ. ඇත්තටම ලොකු දේවල් නැහැ. ඉතින් අර අතහුරු වෙන්න තමයි ඕනේ. ඉතින් ඔයාටත් පුළුවන් මේ වගේ මල් මෝස්තර හොයලා අරගෙන වීඩියෝ බලන ගමන් මේ වගේ පේන්ට් කරලා පුරුදු වෙන්න. ඉතින් ඔයා අද නම් මගේ වීඩියෝ එකක් මුලින්ම බලන්නේ මගේ channel එකත් subscribe කරලා එකතු වෙන්න කියලා මාත් එක්ක එකතු වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරන ගමන් මේ වීඩියෝ එක තවත් අයට බලන්න share කරන්න ඒ වගේම like කරන්න ඒ වගේම ඔයාගේ අදහසුත් කමෙන්ට් එකක් විදිහට ලියාගෙන යන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා මොකද ඒ කමෙන්ට් එක ගොඩාක් වටිනවා channel එක ඉස්සරහට කරගෙන යන්න. ඉතින් ඒක නිසා ඔයාගේ අදහසුත් කමෙන්ට් එකක් විදිහට දාගෙන යන්න කියලා ආරාධනා කරනවා.
එහෙනම් ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරගෙන එන්නම්. වෙනස් වීඩියෝ එකක් අරගෙන එන්නම්. එතකන් හැමෝටම සුබ දවසක්.